රබර් කොපුව කොහොමද නිවැරදිව භාවිතා කරන්න කියලා තමයි අද අපි කතා කරන්නේ. කොණ්ඩමයක් සාමාන්‍යයෙන් එක් අවස්ථාවක් පමණයි භාවිතා කරන්න පුළුවන්. ප්‍රාණවත් වන ශිෂ්ණය ආවරණය කරන ආවරණයක් විදිහට මේක ක්‍රියා කරන නිසා යෝනි මාර්ගයට ශුක්‍රාණු තැන්පත් වීම වැළැක්වීම මගින් තමයි ගැබ් ගැනීම නවත්තන්නේ. කොණ්ඩමයක් භාවිතා කරන්නට කලින් ඒ කාලය ඉක්ුත් වීමේ දිනේ පිළිබඳ සැලකිලිවත් වීම ඉතාම වැදගත්. පැකට්ටුව විවෘත කරන්න කිසිම වෙලාවක ඔයාගේ මුඛය භාවිතා කරන්න එපා. ඒ වගේමයි පාවිච්චි කරන්න කලින් කොණ්ඩම් එක දිග ඇරලා පරීක්ෂා කිරීම කිසිසේත්ම සුදුසු වෙන්නේ නැහැ. කොණ්ඩමයක් භාවිතා කිරීම මගින් පෞල් සංවිධානය වෙනවා වගේම ලිංගාශ්‍රිත රෝග බෝවීමත් වැළැක්වෙනවා. එහෙනම් අපි බලමු කොහොමද කොණ්ඩම් එකක් හරියට පාවිච්චි කරන්න කියලා. රබර් කොපු පැකට්ටුවේ විවෘත කරලා කොපු ඉවතට අරගත්තට පස්සේ ඒ කොපුවේ පුඩුව ඇඟිලි දෙකකින් තද කරගන්න ඕනේ. තද කරගෙන ප්‍රාණවත් වුණ ශිෂ්ණය ආවරණය කිරීමට පුළුවන් වෙන විදිහට කොපුවේ දාරය උඩ අතට හිටින විදිහට තමයි ශිෂ්ණය මත රබර් කොපුව තියන්න ඕනේ. ඊට පස්සේ ශිෂ්ණය සම්පූර්ණයෙන්ම ආවරණය වෙන විදිහට රබර් කොපුව දිගාරින්න ඕනේ. භාවිතා කිරීමට පස්සේ රබර් කොපුව ප්‍රවේශමෙන් ගලවලා ඉවත් කරන්න ඕනේ. මේ නිසියාකාරව රබර් කොපුවක් භාවිතා කිරීමෙන් 97%කට වැඩි සාර්ථකත්වයක් ඔයාලට ලබා ගන්න පුළුවන්. භාවිතා කරපු රබර් කොපුවක් ඉවත දැමීමේදී කිසිම වෙලාවක වැසිකිලි වලවල් වලට දමන්න එපා. කඩදාසියක ඔතලා ඉවත දාන්න ඕනේ පොඩි දරුවන්ට හසු නොවන විදිහට. මං හිතනවා මං කියපු දේවල් ගොඩක් හොඳට තේරෙන්නේ නැති කියලා. නොතේරුණු මොනවාම හරි තැනක් තියෙනවා නම් පහළ තියෙන කමෙන්ට් සීරුවේ පුංචි කමෙන්ට් එකක් දාන්න. චුටි මිසි channel එක subscribe කරන්න. ඉස්සරහ තියෙන පුංචි bell icon එකත් click කරන්න. ගොඩක් ස්තුතියි.